හෙරිටන්ස් ටී ෆැක්ටරි. මේක කණ්ඩලම හෙරිටන්ස් ළඟින්ම තවත් හෙරිටන්ස් ගෲප් එකේ ලස්සන හොටෙල් එකයි ටී ෆැක්ටරි එකයි දෙකම තියෙන්නේ. දැන් අපි හොටෙල් එකට ආවා. ලස්සන විව් එකක් එක්කම තියෙන එන්ට්‍රන්ස් එක. මේ තියෙන්නේ හොටෙල් එකේ ඉස්සරහා විව් එක. මාරම ලස්සන විව් එකක් තියෙන්නේ. කියන්නේ ටී ෆැක්ටරි එකෙන් එළියට එද්දිම මාරම විව් එකක් තියෙනවා. ලස්සන විව් එකක් ඉන් ෆ්‍රන්ට් එකේ. මේ වගේ පොඩි පොඩි ටේබල්ස් දාලා තියෙනවා. ඔයාලට ස්නැක් එකක් හරි මොන හරි කොෆි එකක් හරි බොන්න ඕන නම් ඇවිල්ලා බුෆේ එක ඇතුලේ වෙනම තියෙනවා. මේ තමයි ෆැක්ටරි එකේ විව් එක. ඊට පස්සේ අපි ඇතුළට ගියපුවාම මේ වගේ ලස්සන ඩෙකොරේෂන් ටිකක් තියෙනවා. එයාලගේ ඕල්ඩ් ස්ටැචුස් අනම් මනම් වෝල් පේපර්ස් තියෙනවා එල්ලලා. එතකොට එයාලගේ පරණ ටී මැෂින්ස් තියෙනවා. ටී හදපු විදිහ ඇතුලේ මේ ලස්සන පරණ මැෂින් වලින් තමයි එයාලා හදලා තියෙන්නේ ටී ඉස්සර. ඒ ටික ඔක්කොම ඔයාලට බලා ගන්න පුළුවන් ඇතුලෙන්. ඊට පස්සේ අපි මේ විදිහට රෙස්ටොරන්ට් එක ඇතුළට යනවා. රෙස්ටොරන්ට් එක ඇතුළේ මාරම විව් එකක් තියෙන්නේ. මේ බුෆේ දාලා තියෙන්නේ එයාලගේ අර පරණ ටී බොක්ස් වල උඩ තමයි බුෆේ එක දාලා තියෙන්නේ. මෙහෙම අපි එළියට යද්දි මෙයාලගේ අර ට්‍රේන් එකක් වගේ සීන් එකක් එළිය හදලා තියෙනවා. එතනින් අපි එක්සිට් වුණා. මේ වගේ විව් එකක් තියෙන්නේ එළියේ. අපි ගෙස්ට්ලත් ෆොටෝස් ගහනවා, ලස්සන විව් එකක් තියෙන්නේ කියලා කියනවා. මාර හැපි එයාලට. එහෙනම් ඔයාලත් ඇවිල්ලා බලන්න. මම ට්‍රැවල් විත් වෙනෝ.